අද මං අරගෙන ආවේ අමු කජු වලින් තෙල් අඩුවෙන් දාලා රසම රස කජු තෙම්පරාදුවක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේ කජු තෙම්පරාදුව හරිම ලේසියෙන් හදාගන්න පුළුවන්. දැන් අපි බලමු අමු කජු වලින් කොහොමද රසටම කජු තෙම්පරාදුවක් හදාගන්නේ කියලා. මම මෙතන අමු කජු ටිකක් අරගෙන තියෙනවා. මෙතනදී කජු ටික සුද්ධ කරලා උතුරන උණු වතුරට දාලා විනාඩි 10ක් තියලා පොතු ටික අයින් කරලා අරගෙන තියෙනවා. කජු ටික උණු වතුරට දාන එකෙන් කජු පොත්ත අයින් කරගන්න ලේසි වෙනවා, වගේම කජු වල කිරිගති අයින් කරගන්නත් පුළුවන්. කජු වලට අමතරව රම්පෙ, කරපිංචා, අමු මිරිස්, බීලූණු, උම්බලකඩ අරගෙන තියෙනවා. මේ දේවල් කජු ප්‍රමාණය අනුව කැමති ප්‍රමාණයක් ගන්න පුළුවන්. දැන් අපි බලමු කොහොමද මේක හදන්නේ කියලා. මුලින්ම තෙල් මේ සැහැඳි දෙකක් දාගෙන තෙල් ටික රත් වුණාම ලියාගනිපු බීලූණු ටික දාගෙන හොඳට කලවම් කරගන්නවා. ලුණු ටික ටිකක් තැඹුණාට පස්සේ අමු මිරිස්, උම්බලකඩ, රම්පෙ, කරපිංචා ටික දාගෙන හොඳට කලවම් කරගන්නවා. ඊට පස්සේ රසානුව ලුණු කුඩු, කෑලි මිරිස්, කහතේ හැඳි කාලක් දාගෙන හොඳට කලවම් කරගන්නවා. දැන් කජු ටික එකතු කරගෙන හොඳින් කලවම් කරගන්න ඕන. මේ වෙලාවේදී කැලි මිරිස් මදි නම් තවත් ටිකක් එකතු කරගන්න පුළුවන්. කජු ටික එකතු කරගත්තට පස්සේ විනාඩි 5ක් විතර හොඳට තෙම්පරාදු කරගන්න ඕන. අවසානයේ ගම්මිරිස් කුඩු ටිකක් එකතු කරගෙන හොඳින් කලවම් කරලා ලිප ඔෆ් කරගන්නවා. ඉතින් මේ කජු තෙම්පරාදුව හරිම රසයි, වගේම ලේසියෙන් හදාගන්නත් පුළුවන්.
මේ වගේ රසවත් වීඩියෝ එකක් අරන් ආයෙත් එන්නම්. හැමෝටම සුබ දවසක්.